Hello guys, good morning. ඔන්න අද ආවා ණය පැටවුන්ට. ස්ට්‍රෙස් මිල්, ස්ට්‍රෙස් මිල් කියලා මේ ප්‍රතිශක්ති වර්ධන දියරයක් මේ තියෙනවා, ඒක දෙන්න ආවා. ඊයේ මං තුන්වෙනි අස්වැන්න කැඩුවා. ඒත් භාගයයි ගස් ටිකේ කඩන්න උනේ, ඔක්කොම කඩන්න උනේ නෑ, හවස් වුණා. තුන්වෙනි අස්වැන්න කැඩුවා. එතකොට අදට මාස 2 දවස් 28ක් වෙනවා. මේ මගේ ගස් ටික හොඳට හැදිලා තියෙනවා. අර යෙලෝ ස්ටිකි කාඩ් ටික එල්ලුවා. ඒක ඊයේ එල්ලුවේ. ඔයාලත් පටන් ගන්න, පොඩියට හරි පටන් ගන්න, වැඩේ හොඳටම සාර්ථක වෙනවා. හැමෝටම කරන්න පුළුවන් මේක. සතියකට සාමාන්‍යයෙන් දළ වශයෙන් කිව්වොත් 10,000ක් වගේ හොයන්න පුළුවන්. ගස් 100ක් වගේ හදා ගන්නවා නම් ඊට වැඩිය යන්නත් පුළුවන්. අවුව එහෙම අඩුයි නම් 50ක් වගේ අවුව ලැබෙනවා නම්, අපිට නම් අවුව ගොඩාක් වැඩි රත්නපුරේ නිසා මේ දවස් ටිකේ ගොඩක් අවුව බලපෑවා. ඒක නිසා මේ අවුව අඩු කරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන් නම් ඇත්තෙන්ම හොඳයි. මං අවුව වැඩි නිසා ටනල් එකේ රස්නේ අඩු කරගන්න මේ 50 දැලක් ගැහුවා. ඒ වගේම මේ මෙන්න මේ අර පින්න වගේ වැටෙන එකත් හයි කළා. ඒක සාමාන්‍යයෙන් දවසකට පැයක් ඇර පැයක් වගේ තමයි දෙන්නේ මං. දිගටම දෙන්නේ නෑ ගස් වලට හොඳ නැති නිසා. ඔයාලත් පුළුවන් නම් පටන් ගන්න. ඉතාම සාර්ථක වෙනවා. කරුණු දැනගන්න මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් අහන්න, කමෙන්ට් එකක් දාන්න. මං කියා දෙන්නම්, මං කැමතියි කියා දෙන්න. එහෙනම් ඔයාලට ජය වේවා.